Bancanaik, mutu kela mona dikian? Tama hoeno. Mutu kela kian evidi ata ibi kamanimi meka hoeno yan nabila waka pita ne. Api puluan tara ikpana me wadi karga. Ting emang tu mama mutu kela dikian duku. Miniat pura bastu aku agi bang. Mela waka tu hei no. Ting emang tu mani wadi itu samban dekar gat. Bang kiwa mancanaik. Bang adat kiwa. Mang itu kan minyak berdeh terbaik. Mancana agar mang taninya mendikui, mana mereka tay? Minyak yang ganu orang jadi valti ka, api ganu. Ini tepat sih api tu pulang taninya mana mereka yang agak. Itu kan butuh kala. Mancana agar, mama desa palanji. Matu ke yati loko edak nemi. Tapi berdeh terbaik, anak. Ayi. Ini yang media kat hem kiri buat temat tu mah. Ia kat atas mama dini kaling utteri mana mai. Mancana ayah ke, mutu galaging api tuan dah mister ati ke vitarai. Ah, hem tu mah. Api netu itu kat dini hamba ni meh mai ni. Api halal amat halal tu. Bari ini betul kan? Me, kau heran kan? Kamu nak kenapa mam? Me, cuma tu mah balai ni kelihatan. Api me kata kerja itu kalau mahatya, me bari ikman tak kerana nak pilih lagi. Api tuan ikman tu, mereka dekoran tu bayam. Ewa kerana pilih tak tiap. Muka deh pilih berapa tu kalau mahatya? Macam kian dong? Mereka hemi tu kian. Ini bapa. Ah, macam mana? Wika hati geng, pilih mikir pada ni katakan kanen. Mage hitakian awak, podi hamdru anta muka kari karadar ya kiala. Api anno nik mande podi hamdru hoyan. Ayah hamdru ni, api podi hamdru anta karadar ya kuat de. Kiye bu inna bilam mak naya ik mande tuan na. Anu mai hamdru ni. Api dah ni dengar ni bang. Tenaga anda hamdulro kian depan bang. Kiye lah, kiye lah. Aku sekiye lah. Api ini naya kau dah api gigi an. Giran tu kau tegi lagi. Mama he ni berada. Me, parak kuila be. Demnya. Ya, yamu yamu. Ame, api gigi lagi na. Nanti api ano. Apa teh? Belar ding gamani pet pelot kamar na, belar barang kau terawak ni lah. Muka tu bang, ini kata itu rumah. Makai barang kau teri mangkana tu bola hoela dina ada, ha? Ya aku dah terasa sakaran munga nama nang kini ni. Hari hari, umpama bona bikunwa tapi tak kamar na, malle kiwe gamai macchar hari aku pelat iya deh, pan bikun nak gana. Muka tu kalau beli. Ah hari hari belar pelat api na, belar pelat. Muka tu pelat iya ni kia palak o. Ini kata mai deh umpama tapi kian dah dan. Dengan ganda kian deh payah bola, dengan mad dekka me dah terus dina kehemeh dua na mukad. Nangge mukad mana beradi ni? Pansel eh, podi hamudron nanti belalu. Kiri apa dah darah pangki ualu? Apa yang na hoyan deh? Hey bang, loko hamudron te beruna deh podi hamudron parisangkar ganda. Hey bang, kita gak halati anda. Belalu apa tamai? Apa me hoyan deh na kama? Ya ma mali? Ya. Dat business si berai ni. Hei, mati nak depan lah. Suha patiwa. Bodi sadu, heta pe sekolah ngadya pancari kawa kekayana wa. Api me eka kiala yanda ave.
මොකද්ද චුට්ටේ අධ්‍යාපන චාරිකාවක් කියන්නේ? චාරිකාවක් කියන්නේ නම් කොහේ හරි යන්නේකට. එතකොට අධ්‍යාපනය කියන්නේ ඉගෙන ගන්න එකට. ඉගෙන ගන්න කොහේ හරි යනවා ඇති පොඩි සාදු. දැන් ඔය කොහෙද ඉගෙන ගන්න යන්නේ? සත්තු වත්තට. සත්තු වත්තේ මොනවද හරි ඉගෙන ගන්න තියන්නේ? බලන්නකො චුට්ටේ. ඒකනේ පොඩි සාදු. අපේ ටීචර්ලා කියලා තියන්නේ සත්තුන්ගෙන් ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන් කියලා. හිනා වෙන්න එපා චුට්ටේ. ඇත්තනේ. අපි සරණගෙන් කොතර දේවල් ඉගෙන ගන්නවද? සරණ සතෙන්නේ. හ්ම්. ඔය දෙන්නේ නැ නෑ යන්නකෝ. ගිහිල්ලා ඉගෙනගෙන ඉගෙන ගත්ත දේවල් මටත් කියන්නකෝ. හොඳයි පොඩි සාදු අපේ නම් ගිහිල්ලා එන්න. සුවපත් වේවා. පොඩි සාදු ඔය කිව්වට සතුන්ගෙන් ඉගෙන ගන්න වැඩේ හරියන එකක් නෙමෙයි. පිටත් කිව්වා නම් කල්පනා කරන දෙයක් මහන්සියට දැන නැහැ නේ. උදව් කරන්න තිබුණා. ගමනක් යන්ද? කොහෙද? කොහෙද? ඔයා කැමති තැනක්. ඉතින් මං තැනක් කිව්වේ නැහැ නේ. ඔයානේ කිව්වේ ගමනක් යන් කියලා. ඔයා කැමති තැනක් කියන්න. ෆිල්ම් එකක් බලන්න, ඩ්‍රාම එකක් බලන්න, නැත්නම් බීච් එක පැත්තේ. මොකද කියන්නේ? මං ආස නැහැ. එහෙනම් යාළුවොත් එක්ක කතා කර කර ඉන්න. මං ආස නැහැ. යමුකෝ ඉතින් කල්පනා කර කර ඉන්න නැතුව. මට තනියම ඉන්න ඕනේ හේෂාන්. ඒ වුණාට මට තනියම ඉන්න බෑනේ. ඉතින් මම මොනා කරන්නද? මට ඉතින් තනියම ඉන්න බැරි ඔයා හින්දා. මොකද්ද? ඇයි එහෙම කියන්නේ? නෑ මට අර දැන් ඔයත් එක්ක නිතරම කතා කර කර හිටපු ඉඳන් ඒක පුරුදු වෙලා. ඒකයි. ඉතින් ඔයාගේ යාළුවෝ ඉන්නේ. ගිහින් කතා කර කර ඉන්නකො. එනා ඉතින් කමන්නේ. මම යන්න. පණිවිඩේ ගමටම කියවුවා. මුන්දලා ටික මායිත් එක්ක ආවා. අනිත් තුන්දලා තේයිද?
මොකද්ද ලොකු හාමුදුරනේ වෙලා තියෙන්නේ? මේ පොඩි හාමුදුරු නෑ කියන්නේ. පොඩි හාමුදුරෝ දැන් ටිකකට ඉස්සෙල්ලත් ඔය ආවාසගේ පැත්තේ හිටියා. මං හිතුවා ඉතින් මේ ළමාලපටි එක්ක සෙල්ලම් කරන්න යන්නේ නැති කියලා. මේ පොඩි උන් ටික ඔක්කොම ඉන්නේ ලොකු හාමුදුරුවනේ. ඒක තමයි මං පුරස්නේ. පොඩි හාමුදුරුවෝ ආගියතක් නෑ නෝ. ආගියතක් නෑ. එහෙම කියලා හරියනවද? පන්සලේ ඉන්න අය ගැන හොයලා බලන්න උඹලා දැනගන්න ඕන. අපේ ගෙදර ඉන්න පොඩි උන් ගැන අපි බලාගන්නේ ඇහක් වගේ. නේද පොඩි එකෝ? ඇහක් වගේ බලාගත්තත් කරදරයක් වෙන වෙලාවට කරදරයක් වෙන එක නවත්තන්න බෑ. එහෙම කියලා හරියනද ලොකු හාමුදුරුවනේ? මේකට නඩුවක් නම් වැටේ අනිවාර්යයි. මේවා නීතියානුකූලව විසඳන්න ඕන ප්‍රශ්න. නීතියානුකූල පියතිලක පොඩ්ඩක් පැත්තකට වෙලා හිටියනා. අපි පැත්තකට වෙන්න. අපි පැත්තකටලා හරියන්නේ නෑනේ ලොකු හාමුදුරුවනේ. අපි මේ ගමේ ගම්මු. අපටත් අයිතියක් තියෙනවා පොඩි හාමුදුරුවෝ වෙනුවෙන් කතා කරන්න. පොඩි හාමුදුරුවෝ වෙනුවෙන් කතා කරන්න නෙවෙයි, පොඩි හාමුදුරුවෝ වෙනුවෙන් මහන්සි වෙන්නයි දැන් ඕන. මුළු ගමම පීරලා හරි පොඩි හාමුදුරුවෝ හොයාගන්න ඕන. ඊට පස්සේ කැමති නම් පියතිලක ඔය නීති ප්‍රශ්න කතා කරමු. දැන් අපි මොකද්ද කරන්න ඕන ලොකු හාමුදුරුවනේ? අපි ඔක්කොම එකතු වෙලා පොඩි හාමුදුරුවෝ හොයන්න ඕන. කොහෙද හොයන්නේ? හොයන්න තැනක් නම් මට නිශ්චියටම කියන්න බෑ. පන්සල් මායිමේ නම් හැමතැනම අපි හෙව්වා. මේ හත්තට පැත්තකට පිටිසක් ගියා නම් තමයි වඩා හොඳ. කොහෙද ඉන්නේ කියලා නොදැන හොයන එකනේ වැඩේ ලොකු හාමුදුරුවනේ. කොහෙද ඉන්නේ කියලා දන්නව නම් හොයන්න දෙයක් නැහැනේ සුමනසිරි උපාසක මහත්තයා. සුමනසිරි උපාසක මහත්තයා ඈනේ මුගේ උපාසක. මේ මෙතන කියවවා කියවෙ ඉන්නේ නැතුව ලොකු හාමුදුරුවෝ කියන විදිහට හොයාපල්ලා ගිහිල්ලා. මේ අනේ මට නම් අඩියක්වත් බෑ මෙතනින් හෙල්ලෙන්න. ඕ මට නම් බෑ. කෙලින් ඉන්න පණ නැතුව මං ඉන්නේ ලොකු හාමුදුරුවනේ. පියතිලක යන්න ඕනේ නෑ. ඕම ඉමු. අපි කොහටද යන්න ඕන ලොකු හාමුදුරුවනේ? පිරිසක් හන්දිය පැත්තට යන්න. පිරිසක් ගම ඇතුළට යන්න.
සෝරත මොකද උනේ මහ විශාල සතේ මොව එළුකේ නාව සතේ ඔව අපේ අඳුරේ කොයි වගේ සතෙක්ද කකුල් කොටක් තියෙන ලොකු දත් තියෙන සතේ ඊනයක් දැකලා තියෙන්නේ අනේ අපේ අඳුරේ මට බයයි බයයි කියලා හිමි නමකගේ තනි රකින්න කවුරුත් නැ බයක් ඇති වුණා ඒ බය තමන් තනියමම නැති කරගන්න ඕන වෙන කවුරුත් එන්නේ නැ බය කියලා කියන්නේ හිත හෙලවෙන ගතියට තමුන්ගේ හිත එහෙට මෙහෙට වෙන්නේ නැතුව හෙලවෙන්නේ නැතුව තියනවා නම් කාටවත් බය වෙන්න ඕන නැහැ. තාම ඉතින් මහාන වෙච්ච අලුත සාමනීර නමක්නේ. තුන් සූත්‍රයේ උනත් හරියට කටපාඩම් නැහනේ. මේ වගේ බය වුණාම ඕනම බෞද්ධයෙකුට කරන්න තියෙන්නේ බුදු ගුණ සිහි කළා ඉතිපිසෝ ගාථාව සජ්ජායනා කරන එක. එහෙමයි අපේ ආන්දරෝනේ. ඒකත් අර බය වෙච්ච විදියටම ඉතිපිසෝ භගවහන් සම්පතන් බුදු එහෙම කලබලයට කියලා හරියන්නේ නැහැ. බුදු ගුණනේ සිහි කරන්නේ බොහෝම නිවිහන ඉල්ලේ. නවරහාදී බුදු ගුණ සිහි කරන්න ඕන. එහෙමයි අපේ ආන්දරෝනේ. ගාථාව සජ්ජායනා කරන ගමන් බුදුන් වහන්සේගේ ගුණ පමණක්ම මෙනෙහි කරන්න. හිතට දැනෙන බය නිකම්ම අඩු වෙලා යනවා. එහෙමයි අපේ ආත්මෝනි. ඉතිපිසෝ භගවහරහං සම්මා සම්බුද්ධෝ විච්ඡාචරණ සංඝං සුගතෝ චරණ සම්පන්න සුගතෝ ලෝකවිදු අනුත්තර පුරුෂ ධම්මසාරති සත්තා දේව මනුස්සාන බුද්ධෝ භගවති ඉතිපිසෝ භගව අරහං සම්මා සම්බුද්ධෝ විච්ඡා චරණ සම්පන්න සුගතෝ ලෝකවිදු අනුත්තර පුරුෂ ධම්මසාරති සත්තා දේව මනුස්සාර පුත්තෝ භගවති මේ කලබලස්සීම් බව කැඳ හැදුවද අපිට කලබලයි කියලා ලොකු හාමුදුරනේ බුද්ධ පූජාව නතර කරන්නේ